යක්ෂයත් එක්ක කරපු ගිවිසුමකට පස්සේ මාස 8කින් ඉතා දක්ෂ ඩෙල්ටා බ්ලූස් වාදකෙක් වෙච්ච රොබර්ට් ජොන්සන් ගැන තමයි අද කතාව. හරිටම දිනේ 1911 මැයි 8 වෙනිදා ඇමරිකාවේ මිසිසිපි ජනපදයේ හේසල් හර්ස්ට් කියන ගමේ රොබර්ට් ජොන්සන් කියන මේ කළු ජාතික කුඩා ළමයා උපත ලබනවා. ඒ වුණාට ඒ කාලේ හිටපු කවුරුත් හිතන්නේ නැතුව ඇති අනාගතේ මෙයා ලෝකෙ ඉන්න දක්ෂම බ්ලූස් ගිටාර් වාදකයෙක් වෙයි කියලා. මේ විදිහට රොබර්ට් ජොන්සන් හේසල් හර්ස්ට් කියන ගමේ වැඩිලා ක්‍රමයෙන් තරුණ වියට පාදබනවා. එතකොට රොබර්ට් ජොන්සන්ට වයස අවුරුදු 19යි. ඉතින් මෙහෙම කාලේ ගත වෙද්දී මිසිසිපි බ්ලූස් බාර් එකේ ඉතාමත්ම ජනාකීර්ණ මොහොතක් තමයි උදා වෙලා තිබිලා තියෙන්නේ. මේ වෙලාවේ මේක ඇතුලේ සිගරට් දුමින් පිරීලා ඒ වගේම බියර් මත්පැන්වල වාෂ්පයෙන් සම්පූර්ණයෙන්ම වටපිටාව සන්තුෂ්ත වෙලා තමයි තිබිලා තියෙන්නේ. පිරිසට සංගීතයෙන් ආනන්දයට පත් කරන්න ඇවිල්ලා හිටියා ඩෙල්ටා බ්ලූස් වාදකයෝ දෙන්නේ. මෙයාලා ඒ කාලේ ඉතා ප්‍රසිද්ධ ඒ වගේම ජනප්‍රිය ඉතාමත්ම දක්ෂ ඩෙල්ටා බ්ලූස් වාදකයෝ දෙන්නේ. ඉතින් මේ දිනක නම් තමයි සන්හවුස්යි විලි බ්‍රවුනුයි. ඉතින් තරුණ රොබර්ට් ජොන්සන්ටත් හරිම ආසාවක් තිබිලා තියෙනවා මේ බ්ලූස් බාර් එකේ ගිහිල්ලා බ්ලූස් පර්ෆෝම් කරන්න කට්ටිය ඉස්සරහා. මේ දවස වෙද්දී මේක ඇතුලේ අර විලි බ්‍රවුනුයි සන්හවුස්යි ඒ දෙන්නම පර්ෆෝම් කර කර තමයි ඉඳලා තියෙන්නේ. ඉතින් රොබර්ට් ජොන්සනුත් තමන්ගේ වෙලාවට ආවට පස්සේ කට්ටිය ඉස්සරහා ස්ටේජ් එකට නැගලා තමන්ගේ පර්ෆෝමන්ස් එක කරලා තියෙනවා. හැබැයි මෙතන තියෙන බැලරුම්ම කාරණාව තමයි මෙතනදී තිබ්බ නරකම ඉදිරිපත් කිරීම කරලා තියෙන්නේ රොබර්ට් ජොන්සන්. මේක නිසා මෙයා ඉතාමත්ම ලැජ්ජාවට සහ දුකට පත් වෙනවා. මේ හේතු සියල්ලම එක්ක රොබර්ට් ජොන්සන් හිටි හැටියේම මිසිසිපි ජනපදයෙන් අතුරුදහන් වෙනවා. ඉතින් මෙහෙම කාලේ ගත වෙද්දී මාස 8කට පස්සේ ආයෙමත් රොබර්ට් ජොන්සන් මිසිසිපි ජනපදයේ වෙත පැමිණෙනවා. හැබැයි එන්නේ නිකන් නෙවෙයි, ලෝකෙ ඉන්න දක්ෂතම බ්ලූස් ගිටාර් වාදකයෙක් වෙලා තමයි මිසිසිපි ජනපදයට එන්නේ. ඔහු කොච්චර දක්ෂයෙක් බවට පත් වෙනවද කියනවනම් කලින් මිසිසිපි බ්ලූස් බාර් එකේ ප්ලේ කරපු විලි බ්‍රවුන් සහ සන්හවුස් වගේ අයටත් වඩා ඉහළ දක්ෂතාවයකින් මොහු ඩෙල්ටා බ්ලූස් ප්ලේ කරන්න ගන්නවා. එතකොට මේත් එක්කම කාලයක් ඇද්දී ඔහුගේ රසික රසිකාවියන් සංඛ්‍යාවද ගොඩාක් ඉහළ ගිහිල්ලා ඔහු ගොඩාක් ප්‍රකට පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඇත්තටම රොබර්ට් ජොන්සන් ඉදිරිපත් කරපු සංගීතය තුළ අපි ඔහු භාවිතා කරපු ශානර ගැන කතා කරොත් එහෙම ඒක ගොඩාක් නැඹුරු වෙනවා ඩෙල්ටා බ්ලූස්, කන්ට්‍රි බ්ලූස් සහ ෆෝක් කියන මියුසික් ශානරවලට. එතකොට ඔහු ගිටාරය වාදනය කරද්දී ඔහු භාවිතා කරපු ක්‍රමශිල්ප විදිහට අපි කතා කරොත් එහෙම ගොඩක් විශේෂ විදිහට බොටල් නෙක් ස්ලයිඩ් ටෙක්නික් කියන එක සහ ෆිංගර් පිකින් කියන ටෙක්නික් එක මේකදී අපිට අඳුරගන්න පුළුවන් ඉතාමත්ම පහසුවෙන්. මොකද ඔහු ඉදිරිපත් කරපු ගොඩක් ගීතවල මේ ශිල්ප ක්‍රම යොදාගෙන තමයි ඔහුගේ ගීත නිර්මාණය කරේ. රොබර්ට් ජොන්සන්ගේ ගීතවල තියෙන යටි අර්ථය සහ ඒ පදවල තියෙන ගැඹුර සහ ඔහු රසිකයා උද්දීපනය වෙන විදිහට මේක ගායනා කරපු නිසා ඔහුට ගොඩාක් රසික රසිකාවියන්ගේ ආදරය සහ ඒ බැඳීම ඔහුට තිබ්බා. මේ හේතුව නිසා ඔහු කාලයක් ඇද්දී ඇල්කොහොල් සහ කාන්තාවන්ට දැඩි ලෙස ඇබ්බැහි වෙන්න පටන් ගත්තා. මේ හේතුව නිසාම රොබර්ට් ජොන්සන්ගේ පෞල් ජීවිතය වුණත් එච්චර සාර්ථක එකක් වුණේ නැහැ. රොබර්ට් ජොන්සන් තමන්ගේ ජීවිත කාලය තුළ ගීත 29ක් පටිගත කිරීමට ලක් කරා. මේ සියල්ල සිද්ධ වුණේ 1936 සහ 1937 කාලෙදී ඇමරිකාවේ ටෙක්සාස් ජනපදය තුළදී. රොබර්ට් ජොන්සන් සංගීතය ගෙනාපු මේ අලුත් විධික්‍රම ගොඩම්ම බලපෑමකට ලක් කරේ පසු කාලයේදී දියුණු වෙච්ච රොක් ඇන්ඩ් රෝල්, බ්ලූස්, රොක් වගේ ශානරවලදී තමයි. කොටින්ම කියනවනම් පහු කාලයේ දියුණු වෙච්ච මේ අලුත් ශානරවල පූර්වජයෙක් විදිහට රොබර්ට් ජොන්සන්ව හඳුන්වන්න පුළුවන්. රොබර්ට් ජොන්සන්ගේ නම කිව්ව ගමන් මතක් වෙන තවත් දෙයක් තමයි මේ ක්‍රොස්රෝඩ් මිත්‍යාව කියන්නේ. ඇත්තටම මේකට
ප්‍රධාන වශයෙන් හේතු වුණේ ඔහුගේ ගීතවල තිබ්බ යටි අර්ථයන් සහ සමහර ගීතවල තිබ්බ මූලිකම අර්ථයන්. හරියටම 1938 අගෝස්තු 16 වෙනි දින රොබර්ට් ජොන්සන් මැරෙනවා. ඒකට හේතුව වෙන්නේ විවාහක කාන්තාවක් හා ඔහුගේ තිබ්බ අනියම් ඇසුරක් නිසා. මෙහිදී ඔහු මියන්න හේතු වෙන්නේ එම කාන්තාවගේ ස්ථානපුරුෂයා ඔහුගේ මත්පැන් වීදුරුවට වස මිශ්‍ර කිරීම නිසා. ඉතින් ඔහුගේ අතීත සිදුවීම්, ඔහුගේ අතුරුදහන් වීම මාස 8කට මේ වගේ සිදුවීම් ඔක්කොම එකතු වෙලා අන්තිමේදී විචාරකයන්ගේ අදහසක් වුණා මේ සියල්ල සිද්ධ වෙන්න මූලික හේතුවක් වුණේ ඔහු යක්ෂයා එක්ක පවත්වපු ගනුදෙනුවක් කියලා. ඉතින් මේ සියල්ල එක්ක තමයි මේ ක්‍රොස්රෝඩ් කතාව තවදුරටත් වර්ධනය වෙන්න පටන් ගන්න ජනතාව අතර. ඇත්තටම රොබර්ට් ජොන්සන්ගේ ගීත අතර Hellhound on My Trail, Crossroad Blues, Me and the Devil Blues වගේ ගීතවල කියවෙන පොදු කතාවක් තියෙනවා. ඔහුගේ Hellhound on My Trail කියන මේ ගීතේ මේ Hellhound විදියට හඳුන්වන්නේ අපායේ නැත්තම් පාතාලේ ඉඳන් ආපු බල්ලෙක් ඔහු පසුපස්සේ පන්නනවා කියන තේරුමත් එක්ක. මේ පුරාවෘත්තය වර්ධනය වෙන්න තවත් මීට සමාන්තරව ගමන් කරන පුරාවෘත්තයක් බලපෑවා. ඇත්තටම මේක ප්‍රකාශ කරේ ටොමි ජොන්සන් කියන පුද්ගලයා. ඔහුට අනුව මේ පුරාවෘත්තය සඳහන් වෙන්නේ හතරමං හන්දියක් තුල යක්ෂයාත් එක්ක සිදු කරන ගනුදෙනුවක් ගැන. එතකොට මේකෙදී දෙපසටම දේවල් හුවමාරු කර ගැනීම සිද්ධ වෙනවා. මෙහිදී යක්ෂයා විසින් එම් පුද්ගලයාගේ ආත්මය ඩැහැ ගන්නවා. පුද්ගලයාට ඒ යක්ෂයාගෙන් ඉල්ලන ඕනෑම දෙයක් ලබා ගන්න පුළුවන් කියන පුරාවෘත්තය තමයි මෙතනදී ප්‍රකාශ වෙන්නේ. ඉතින් රොබර්ට්ගේ මෙම ජීවිත කතාව, ඔහුගේ ඉතිහාසය, ඔහුගේ හිටි හැටි අතුරුදහන් වීම, ඔහු ඉතා ප්‍රකට පුද්ගලයෙක් බවට පත්වීම සහ අඩු වයසෙන් ඔහුගේ මරණය සිදුවීම වැනි මේ කාරණා ඔක්කොම එක්ක තමයි මේ ක්‍රොස්රෝඩ් මිත්‍යාව කියන මෙම කතාව සමාජගත වුණේ. ඉතින් මේ කතාවල් මොනා වුණත් රොබර්ට් ජොන්සන්ගෙන් අද වෙනකොට සංගීත ක්ෂේත්‍රයට වෙලා තියෙන සේවය නම් සුළුපටු දෙයක් නෙවෙයි. රොබර්ට් ජොන්සන්ගේ මරණයත් ඊට පස්සේ දශක කීපය ඇතුළත බිහිවෙච්ච එරික් ක්ලැප්ටන්, ස්ටීව් රේ වෝන්, ඇල්බර්ට් කින්, පී.බී. කින් වගේ බ්ලූස් වාදන ශිල්පීන් බිහිවෙන ප්‍රධාන වශයෙන් හේතු වුණා රොබර්ට් ජොන්සන්ගෙන් පැමිණි මේ ආభాෂයන්. ඉතින් ඔයාලත් මේ වගේ වටිනා දේවල් දැනගන්න කැමති නම් දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙන්න. තවදුරටත් අපිව දිරිමත් කරන්න, අපිව subscribe කරලා ඔයාලගේ අදහස් අපිත් එක්ක බෙදා ගන්න. ස්තුතියි. මම සත්සර සමරකෝන්.